සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඒෂියන් කිචන් YouTube channel එකට. ඉතින් ඔන්න අද මම හදන්නේ අයිස්ක්‍රීම් එකක්. දොඩම් වලින් හදන හරිම රස අයිස්ක්‍රීම් එකක් තමයි මේක. අපි සාමාන්‍යයෙන් කඩෙන් ගන්න අයිස්ක්‍රීම් එකකටත් වඩා ගොඩක් රසට මේක අපිට ගෙදරදී ගොඩක් හොඳට හදා ගන්න පුළුවන්. ඒ වගේම ලොකු වෙලාවක් වැය කරන්නේ නැතිව හරිම ඉක්මනින් අපිට මේක හදා ගන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ රසවත් අයිස්ක්‍රීම් එක හදා ගන්න අපිට මොනවද ඕනි වෙන දේවල් කියලා. මම මෙන්න මේ වගේ ලොකු දොඩම් එක ගෙඩියක් අරන් තියෙනවා. ඉතින් ඔයාලට හොඳ ඉදුණු නාරන් තියෙනවා නම් ඒවා හරි ගන්න පුළුවන් මේකට. ඒ වගේම මේ තියෙන විපින් ක්‍රීම්. මේ විපින් ක්‍රීම් එක අපිට ඕනෙම සුපර් මාකට් එකේ විවිධ වර්ග වලින් ගන්න තියෙනවා. මේ විපින් ක්‍රීම් එක අපිට හරිම පහසුවෙන් ඉතා ඉක්මනින් ගෙදරදී උනත් හදා ගන්න පුළුවන්. ඉදිරියේදී මම වීඩියෝ එකක් කරන්නම් ඒ ගැන. ඊට අමතරව කන්ඩෙන්ස් මිල්ක් අපිට ඕනි වෙනවා. ඔයාලා දන්නවා මිල්ක් මේඩ් එහෙම නැත්නම් ටින්කිරි කියලාත් අපි මේක හඳුන්වනවා. මේ තියෙන වැනිලා එසන්ස්. ඉතින් මේ අයිස්ක්‍රීම් එකට ඔරෙන්ජ් වලින්ම හදලා තියෙන මොන හරි එසන්ස් එකක් පාවිච්චි කරන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. නමුත් මගේ ළඟ මේ වෙලාවේ එකක් නැති නිසා මම වැනිලා එසන්ස් එක තමයි පාවිච්චි කරන්නේ. ඔයාලා ළඟ තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න. ඊට අමතරව ඔරෙන්ජ් ෆෘට් කලරින් එකනොත් බිංදු 2-3ක් මම දාගන්නවා. අයිස්ක්‍රීම් එකට හොඳ ලස්සන පාටක් එන්න ඕනේ නම් විතරක් මේක එකතු කරගන්න අපිට පුළුවන්. නැත්නම් මේක අනිවාර්ය දෙයක් නෙවෙයි. ඉතින් මම මුලින්ම මම අරන් තිබ්බ දොඩම් ගෙඩිය පොතු ටික හොඳින් ඉවත් කරගෙන බිකි ටික මෙන්න මේ වගේ කුඩා කැබලි වලට කපා ගත්තා. දැන් මේ දොඩම් බිකි ටික සේරම මෙන්න මේ විදිහට බ්ලෙන්ඩර් ජාර් එකකට දාලා මේක හොඳින් අපි අඹර ගන්න ඕනේ. මෙන්න මේ වගේ ඔරෙන්ජ් ටික හොඳින් ඇඹරෙනකම්ම බ්ලෙන්ඩ් කර ගන්න ඕනේ. මම මේ අඹරගත්ත ඔරෙන්ජ් එක මේ විදිහටම තමයි අයිස්ක්‍රීම් එකට එකතු කරගන්නේ. ඉතින් ඔයා අයිස්ක්‍රීම් එකේ මොනුත්ම කෑලි හැපෙනවට අකමැති කෙනෙක් නම් මේක හොඳින් පෙනේරකින් පෙරලා ජූස් එක විතරක් අරගන්න. එහෙම නැත්නම් මේ විදිහට බ්ලෙන්ඩ් කරන්නේ නැතිව ඔරෙන්ජ් එක කලින්ම මිරිකලා අපිට ජූස් එක විතරක් අරගන්නත් පුළුවන්. දැන් මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු බෝල් එකක් අරගෙන විපින් ක්‍රීම් එකෙන් මිලිලීටර් 250ක්, ඒ කියන්නේ හරියට මෙෂරින් කප් එකක් මම මේ බෝල් එකට දාගන්නවා. දැන් මේ ටික හොඳ ක්‍රීම් එකක් වෙනකල්ම අපි මේ විදිහට හොඳින් බීට් කරගන්න ඕනේ. ඉතින් මෙතනදී හොඳින් මතක තියාගන්න අපි මේකට ගන්න විපින් ක්‍රීම් එක ඒ වගේම කන්ඩෙන්ස් මිල්ක් එක මේ දෙකම ෆ්‍රිජ් එකේ තියලා හොඳින් කූල් වුණායින් පස්සේ තමයි මේ වෙලාවේ අරගන්න ඕනේ. ඉතින් මෙතනදී කියන්න ඕනි තවත් වැදගත් දෙයක් තමයි සමහර විපින් ක්‍රීම් තියෙනවා විනාඩි 2-3ක් වගේ කාලයක් බීට් කරගත්තාම හොඳින් පෙන පිපිලා හොඳ ක්‍රීම් එකක් බවට ඉක්මනින්ම පත් වෙනවා. නමුත් සමහර විප් ක්‍රීම් ටිකක් වැඩිපුර වෙලාවක් බීට් කරගන්න ඕනේ. ඒ වගේම පිපෙන ප්‍රමාණයත් අඩුයි. ඉතින් අද මම අරන් තියෙන විප් ක්‍රීම් එකත් ඒ වගේ එකක්. මට මෙන්න මේ වගේ හොඳ ක්‍රීම් එකක් වෙනකල් බීට් කරගන්න විනාඩි 7ක් වගේ කාලයක් ගත වුණා මේක. දැන් මෙන්න මේ වගේ හොඳ ක්‍රීම් ගතියට ආවට පස්සේ කන්ඩෙන්ස් මිල්ක් එකෙන් මිලිලීටර් 125ක්, ඒ කියන්නේ හරියටම මෙෂරින් කප් භාගයක් මම මේකට දාගන්නවා. දැන් නැවතත් විනාඩි 2-3ක් වගේ කාලයක් මේ විදිහට හොඳින් බීට් කරගන්න ඕනේ. ඉතින් අවසානයේට මෙන්න මේ වගේ හොඳ ක්‍රීමි ගතියට ආවට පස්සේ බීට් කරන එක නතර කරන්න. දැන් මම මේකට මේ වෙලාවේ වැනිලා එසන්ස් තේ හැඳි භාගයක් දාගන්නවා. ඒ වගේම මම කලින් හොඳින් බ්ලෙන්ඩ් කරගත්ත ඔරෙන්ජ් ජූස් ටික සේරම මේ වෙලාවේ එකතු කරගන්නවා. දැන් මේ වගේ ස්පැචුලා එකකින් මේ ටික සේරම හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට මම ඔරෙන්ජ් කලරින් එකනොත් 0.3-4ක් වගේ පොඩි ප්‍රමාණයක් දාගන්නවා. දැන් මේ විදිහට නැවතත් හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් මේ බලන්න හොඳ ලස්සන ඔරෙන්ජ් කලර් එකක් ඇවිල්ලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මේ මිශ්‍රණේ. දැන් මම මෙන්න මේ වගේ ප්ලාස්ටික් කන්ටේනර් එකක් තමයි අරන් තියෙන අපි හදාගත්ත අයිස්ක්‍රීම් මිශ්‍රණය දාගන්න. ඉතින් දැන් මේ ප්ලාස්ටික් කන්ටේනර් එකට මම මේ අයිස්ක්‍රීම් මිශ්‍රණය මේ විදිහට දාගන්නවා. දැන් මේ වගේ ලස්සනට මතු පිටත් එක ගානට හදාගෙන මේක අපි හොඳින් පියනෙන් වහගන්න ඕනේ මේ විදිහට. ඉතින් අනිවාර්යයෙන්ම මේ පියන හොඳින් වැසෙන පියනක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් පොලිතීන් එකක් තියලා හරිය හොඳින් පියන සීල් වෙන විදිහට වහගන්න ඕනේ. ඊළඟට මේක හොඳින් කූල් වෙලා හොඳින් සෙට් වෙනකල් පැය 7-8ක් වගේ කාලයක් ෆ්‍රීසර් එකේ තියාගන්න ඕනේ.
ඔන්න මම දැන් හරියටම පැය 7කින් වගේ පස්සේ ෆ්‍රීසර් එකෙන් අයිස්ක්‍රීම් එක අරගෙන ආවා. අපි දැන් බලමු මේක කොහොමද හැදිලා තියෙන්නේ කියලා. මේ බලන්න අපේ අයිස්ක්‍රීම් එක ගොඩක් හොඳට වගේම ගොඩක් ලස්සනට හැදිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම හොඳ ක්‍රීමි ගතියටත් තියෙනවා. ඇත්තටම මේ අයිස්ක්‍රීම් එක අපි කඩෙන් ගන්න අයිස්ක්‍රීම් එකටත් වඩා ගොඩක් රසයි. ඉතින් ඔයාලත් අනිවාර්යෙන්ම හදලා රස බලන්න. ඉතින් අපිට මේ විදිහට ඕනම පළතුරකින් ගෙදරදී අපිට ගොඩක් රසට වගේම මේ වගේ ගොඩක් හොඳට අයිස්ක්‍රීම් හදා ගන්න පුළුවන්. ඒ වගේම විපින් ක්‍රීම්, කන්ඩෙන්ස් මිල්ක් මේ දේවල් නැතුව උනත් ගොඩක් රසට අයිස්ක්‍රීම් හදාගන්නේ කොහොමද කියලා ඉස්සරහට වීඩියෝස් වලින් අපි බලමු. දැන්ම ගිහිල්ලා channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා අද මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකක් දාන්න, comment කරන්න, ඒ වගේම තවත් යාළුවන්ට බලන්න share කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.